Hello welcome guys. ඔන්න ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා සති දෙක තුනකට විතර පස්සේ මචං මම ගේන අලුත්ම වීඩියෝ එකට. ඉතින් ඔන්න සනු වයිඩ් මචං අදත් ආවා සුපිරිම සුපිරි වීඩියෝ එකක් කරා. ඉතින් ඔන්න මචං අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ දෙසැම්බර් මාසේ එන්න තියෙන බූයා පාස් එක ගැන. ඉතින් මචං මතක් කරනවා ටොප් කරන සෙට් එකට මචං අපේ ස්ටෝර් එක හරහා ටොප් කරගන්න පුළුවන් 100ක් විශ්වාසයෙන් අඩුම අඩු ගානකට. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් බොක්ස් එකේ මචං දාලා තියෙනවා ලින්ක් එකක් WhatsApp channel එකේ. අන්න ඒ ලින්ක් එකෙන් ඔයා ජොයින් වෙන්න. ඒ විතරක් නෙමෙයි, ඉතින් ඊට පල්ලෙහින් මං දාලා තියෙනවා මගේ WhatsApp නම්බරෙත්. එතනින් ගිහිල්ලා මට WhatsApp එකට මැසේජ් එකකුත් දාලා ගැම්මටම සෙට් වෙන. ඉතින් ටොප් අප් කරන්න නැතත් අනිවාර්යෙන්ම. ඉතින් ඒත් එක්ක මචං ඒකේ පොඩි පොඩි giveaways යන ඒ WhatsApp channel එක ඇත්තේ. ඉතින් එතකොට ඒවට සෙට් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට WhatsApp channel අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගත්තොත්. හරි මචං, ඒත් එක්කම එහෙනම් ඉතින් මතක් කරනවා channel එක subscribe කරලා ගැම්මන විදිහට සෙට් වෙන්න කියලා. එහෙනම් ඉතින් අපි බලමු මොනවාද මේ දෙසැම්බර් මාසෙට එන බූයා පාස් එකේ එන්න දේවල් කියන එක. හරි බොයිස්, ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම බලාගන්න බලන්න මෙන්න මේ විදිහට දෙසැම්බර් මාසේ බූයා පාස් එක මචං ඩිසයින් හදනවා. ඉතින් මචං ඔන්න ඔය විදිහට තමයි මචං මේ බූයා පාස් එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මචං ඉස්සෙල්ලම මචං ඔන්න හැම බූයා පාස් එකම වගේ මේකෙත් ලෙවල් එකෙන් මෙන්න මේ මේල් බන්ඩල් එක හම්බ වෙනවා ඔයගොල්ලන්ට. ඉතින් මේක සුපිරිම ලස්සනම ඩිසයින් කරලා තියෙන මේල් බන්ඩල් එක. ඉතින් ඒකත් එක්ක මචං මේකේ ඔයගොල්ලෝ කිල් එකක් දානකොට මචං පොඩිම අර විදිහට අර බැක්පැක් එකක් එනවනේ. අන්න ඒ බැක්පැක් එකේ මචං පොඩ්ඩක් අර ඇදිලා විසි වෙනවා වගේ මචං කේස් එකක් එනවා මචං අර කිල් ඉෆෙක්ට් එකක් එහෙම තියෙනවා ඒකට. ඒත් එක්ක මචං මෙන්න මේ විදිහට ගන් ස්කින් එක ඊට පස්සේ මේ විදිහට ලූට් බොක්ස් එකක් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒත් එක්ක මචං ඊට පස්සේ මෙන්න මේ විදිහට අර ප්‍රොෆයිල් එකට දාන ඇවටාර් එකක්, ඊට පස්සේ බැනර් එකක්, සෝරි මේ බැනර් එකක් තියෙනවා. ඊට පස්සේ ට්‍රක් එකට මෙන්න මේ ජිප් එකට මචං ස්කින් එකක් එනවා. ඊළඟට මේ ගන් ස්කින් එක පර්මනන්ට් වෙනවා. ඊට පස්සේ බෝම්බ එකක් තියෙනවා, ග්‍රැනේඩ් එකක් ඔයගොල්ලන් බලන්න පුළුවන්. ඊළඟට මෙන්න මේකත් ලූට් බොක්ස් එකක්. මෙන්න මේකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් හම්බෙනවා. ඉතින් ඒත් එක්ක මචං අර දවස් ගානට හම්බෙන මෙන්න මේ ගන්න ඔයගොල්ලන්ට පර්මනන්ට්ම ඔයගොල්ලන්ට හම්බෙනවා. ඊට පස්සේ මේ විදියට ඔයගොල්ලන්ට බැට් එකට ස්කින් එකක් බලන්න පුළුවන්. ඉතින් බැට් එකේ ඒ ස්කින් එකත් එක්ක ඊළඟට ඔයගොල්ලන්ට බැක්පැක් එකත් එක්ක මෙන්න මේ විදිහට සුපිරි බැක්පැක් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි බැක්පැක් එක ඔයගොල්ලන්ට ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඔක්කොම නේ රත්තරන් පාට වගේ තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ සුපිරියම ස්කයි ඩ්‍රයිව් එකක් ඔයගොල්ලන් බලන්න පුළුවන්. ඒත් එක්ක මචං මෙන්න මේ විදිහට සුපිරි ඉමෝට් එකක් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මචං මේ විදිහට තමයි මේ ඉමෝට් ඉතින් මේ පාර බූයා පස්සේ, මේ පාර කියන්නේ දෙසැම්බර් මාසේ බූයා පස්සේ මචං දාන එක නම් වාසියක්. ඒත් එක්ක මචං මේකේ මේල් බන්ඩල් එක බලන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් එතකොට මචං මේකේ මේල් බන්ඩල් එකෙත් අර කිල් ඉෆෙක්ට් එක මචං එහෙම්මම තියෙනවා. ඒක බලන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ පාර බූයා පස්සේ මචං ඩිසයින් වෙන්නේ. ඉතින් ඔය විදිහට ගැම්ම නම් බලන්න පුළුවන්. ඉතින් සුපිරියම් මේ පාර බූයා පස්සේ ඉතින් දාන කට්ටියට දාලා ගැම්මට ගන්න. ඉතින් ටොප් අප් කරන සෙට් එක අනිවාර්යයෙන්ම අපේ ඩයමන්ඩ් ස්ටෝර් පැත්තට සෙට් වෙන්න. ඒ විතර නෙමෙයි ඉතින් ඉස්සෙල්ලාම මතක් කරනවා. පොඩි පොඩි ගිව් අවේස් එහෙම සමහර දවස් වලට යනවා අපේ WhatsApp channel එක පැත්තේ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන් WhatsApp channel එක ෆලෝ කරලා තියාගන්න. ඉතින් ඒක මට නෙමෙයි ඉතින් ඔයාලට වාසි. ඉතින් ෆලෝ කරන්න නැත්නම් මට මගේ සල්ලි ඉතුරුයි. හරිද? ඉතින් ඔයාලට ෆලෝ කරන තරමට වාසි. ඉතින් කැමති කට්ටිය ෆලෝ කරලා ඒ පැත්තට සෙට් වෙන්න. ඉතින් WhatsApp group එකේ link එක channel එකක් තියෙනවා. හරිද? channel එකේ link එක මේ කමෙන්ට් බොක්ස් එකේ විතරක් නෙමෙයි ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මං දාලා තියන්නම්. ඒත් එක්ක මචං ඔන්න ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා පාරක් දාන්න ගැම්මටම. ඒ විතරක් නෙමෙයි ඉතින් channel එක subscribe කරලා සෙට් වෙන්න, සෙට් එක අනිවාර්යයෙන්ම ඉස්සරහට තෝල් නොටිෆිකේෂන් දාලා තියාගන්න. ඉතින් ඒත් එක්ක මචං ඉස්සරහට එන්න තියෙන සියලුම අප්කමින් ඉවෙන්ට් විතරක් නෙමෙයි ඉතින් එක එක දේ ගොඩක් වීඩියෝ අපේ චැනල් එකෙන් ඉස්සරහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒකත් එක්ක සෙට්ලා ඉන්න. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. අනිවාර්යයෙන්ම ඉස්සරහට එන්න තියෙන මචං සුපිරිම ඉවෙන්ට් ටිකක්. ඉතින් ඒ ටිකෙන් මට තාම හරියටම වීඩියෝ ටික එකතු කරගන්න බැරි නා. ඉතින් ඒ ටිකත් එකතු කරගත්ත ගමන් වීඩියෝ එක ගේන්නම්. අනිවාර්යයෙන්ම එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මචං ඕන නොටිෆිකේෂන් අනිවාර්යයෙන්ම දාලා තියාගන්න, බෙල් එකට පයින් ගන්න තමයි තියෙන්නේ. හරිද?. ඉතින් එහෙනම් අපි ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.